මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ ethical hacking සහ penetration testing. එහෙම නැත්නම් pen testing අතර වෙනස. ඉතින් සාමාන්‍යයෙන් බැලු බැලමට ethical hacking සහ pen testing මෙන්න මේ කියන දෙකම බැලු බැලමට නිකන් එකයි වගේ පෙනුනට අපි මේක ටිකක් ගැඹුරට ගිහිල්ලා බැලුවොත් මේ දෙක අතර ලොකු වෙනස්කම් ටිකක් තියෙනවා. ඉතින් අපි බලමු මෙතන තියෙන මොන වගේ වෙනස්කම්ද කියන එක මේ වීඩියෝ එකේදී. හොඳයි ethical hacking versus pen testing. ඉතින් මම මේක කතා කරනකොට හරි මෙන්න මේ විදිහට අපි මේක වගුවක් ආශ්‍රයෙන් කතා කරලා බලමු. හරි අපි මුලින්ම කතා කරමු මේකේ ස්කූප් එක ගැන. ethical hacking සහ pen testing වල ස්කූප් එක. අපි මේ ස්කූප් එකක් කියලා අදහස් කරන්නේ මොකක්ද කියන එක ඔක්කොටම කලින් කතා කරමු. ස්කූප් එක කියලා කියන්නේ දැන් අපිට යම්කිසි ප්‍රොජෙක්ට් එකක් හම්බුනහම අපිට මොකක් හරි pen testing හෝ ethical hacking ප්‍රොජෙක්ට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ අපිට මේ ප්‍රොජෙක්ට් එකේදී කරන්න තියෙන්නේ මොකක් හරි සිස්ටම් එකකට අපි ඇටැක් කරන්න තමයි තියෙන්නේ. එයාලා දෙන එයාලගේ සිස්ටම් එකට ඇටැක් කරන්න තියෙන්නේ. එයාලගේම සිස්ටම් එකට අපි ඇටැක් කරන්න ඕනේ. එතකොට එහෙම කරනකොට එයාලා අපිට දෙනවා පොඩි මේ ස්කෝප් එකක් කියලා දෙයක්. නීති රීති වගේ පොඩි දෙයක් දෙනවා. ඒ කියන්නේ අපි කරන්න ඕනි දේවල් මොනවද කරන්න ඕනේ නැති දේවල් මොනවද කියන එක. ඒ උදාහරණයක් විදිහට අපි හිතමුකෝ කම්පැනියක් තියෙනවා කියලා. මේ කම්පැනි උදාහරණයක් විදිහට හිතමු අපි කම්පැනිය Google කම්පැනිය. එතකොට මේ Google කම්පැනි ගත්තොත් Google කම්පැනි වෙබ්සයිට් තියෙනවා networks තියෙනවා ඇතුලේ එයාලගේ wireless network තියෙන්න පුළුවන් මෙන්න මේ වගේ ගොඩක් එක එක පැති තියෙනවා අපිට චෙක් කරන්න. එතකොට මේ ethical hacking වලදී අපි ගත්තොත් ethical hacking වලදී අපිට මේ ටෙස්ට් කරන්න තියෙන දේවල් වල සීමාව වැඩි. ලොකු මේ පරාසයක් එතන තියෙනවා. උදාහරණයක් විදිහට ethical hacking වලදී අපිට ගොඩක් ලොකු නිදහසකුත් තියෙනවා එතනදී. එතකොට ඒකෙදි අපිට දැන් Google කම්පැනියට ethical hacking මේ ප්‍රොජෙක්ට් එකක් බාර දුන්නොත් ඒකෙදි අපි වෙබ්සයිට් එක Google වල තියෙන වෙබ්සයිට් ඊට පස්සේ wireless routers වෙන්න පුළුවන් ඊට පස්සේ networks වෙන්න පුළුවන් මෙයාලගේ computers වෙන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට ලොකු range එකක් තියෙනවා ලොකු පරාසයක් තියෙනවා අන්න ඒකේ ඔක්කොම දේවල් අපි සාමාන්‍යයෙන් මේ වෙලාවේදී ටෙස්ට් කරන්න යනවා. ඔක තමයි ethical hacking වල ලොකු පරාසයක් ඒකෙදි තියෙනවා. හැබැයි pen testing ගත්තොත් pen testing වල එහෙම නෙමෙයි ඒකේ තියෙන්නේ limited වෙච්ච scope එකක්. ඒ කියන්නේ අපේ තියෙන එතන පොඩි අඩු පරාසයක්. ඒ කියන්නේ දැන් ඒ අදාළ කම්පැනි අපිට pen testing කියන මේ එකක් නම් බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලෝ අපිට ඒකේ තියෙන්නේ මේ හරිම ලිමිටඩ් දේවල් ටිකක් තමයි කරන්න තියෙන්නේ. උදාහරණයක් විදිහට එයාලා කියන්නේ pen testing කරන්න තමන්ගේ මෙන්න මේ web application එකේ මගේ මෙන්න මේ website එකේ pen testing report එකක් කරන්න කියලා. අන්න ඒ වගේ තමයි ඒක වැඩ කරන්නේ. එතකොට හරිම අඩු පරාසයක් තමයි ඒකෙදි තියෙන්නේ. දැන් මේ විදිහට කරලා ethical hacker කෙනෙක් එතකොට ගොඩක් දේවල් පැති ගැන බලනවා. ඒ කියන්නේ එයා website එක try hack කරලා බලනවා. ඊට පස්සේ network, computers මේ වගේ හැම දෙයක්ම එයා බලනවා. හැබැයි pen testing වලදී එක පැත්තකටයි ටාගට් වෙන්නේ. ගොඩක් වෙලාවට වෙබ්සයිට් වගේ එක පැත්තකට තමයි මේක ටාගට් වෙන්නේ. ඊළඟට ethical hacking වල can use lots of attacks. මේකෙන් දැන් ethical hacker කෙනෙක් ගත්තම එයා විවිධ attacks වර්ග දැනගන්න ඕනේ. එයා විවිධ attacks වර්ග මේකට try කරලා බලන්නත් ඕනේ. මොකද මේක මේ limited scope එකක් නෙමෙයි. දැන් වෙබ්සයිට් එකක් විතරක් නම් වෙබ්සයිට් වල ගැලපෙන attacks විතරක් කරාම ඇති. හැබැයි ethical hackerට එහෙම නෙමෙයි. යාට ගොඩක් ලොකු වැඩ ටිකක් තියෙනවා. ලොකු පරාසයක් තියෙනවා. ඉතින් මෙයා network පැත්ත attacks ගන්න ඕනේ. ඊට පස්සේ Windows computers තියෙනවා නම් Windows hacking ගැන බලන්න ඕනේ. Linux ඊට පස්සේ social engineering මේ වගේ ගොඩක් පැති ගැන මෙයා මේකෙදි බලන්න ඕනේ ethical hacker. එතකොට යාට attacks වර්ග ගණනාවක් මේකෙදි පාවිච්චි ගන්න වෙනවා. හැබැයි pen testing වලට අපි ආවම pen testing වලදී එහෙම නැහැ. pen testing වලදී තියෙන එක අඩු පරාසයක් ඉඳලා ඒ අදාළ එකට අවශ්‍ය attacks ටික විතරක් කරාම ඇති. හරි. ඉතින් එතකොට වෙබ්සයිට් එක ගත්තත් අඩු attacks වලට ටිකක් තමයි සාමාන්‍යයෙන් pen testing වලදී පාවිච්චි වෙන්නේ. ඊළඟට documentation එක. කලින් වීඩියෝ එකේදී අපි ethical hacking ගැන කතා කරනකොට මම ඔයාලට කිව්වා ethical hacking වලදී අපි අවසානයේදී document එකක් හදන්න ඕනේ කියලා. ඒ කියන්නේ report එකක් හදන්න ඕනේ කියලා. ඉතින් ඕක report එක හදන එක ethical hacking සහ pen testing කියන දෙකේම තියෙනවා. හැබැයි මේ දෙකේ වෙනස තමයි ethical hacking report එකක් ගත්තොත් ethical hacking වල report එක අර මේ proper විදිහට එන්න ඕනේ කියලා එකක් නැහැ. අර නිකන් genuine විදිහට එහෙම අවශ්‍ය නැහැ. ethical hacking report එකේ තියෙන පොඩි simple දෙයක්. කියන්නේ ethical hackerට අවශ්‍ය විදිහට එයා simply මෙන්න මේ වගේ attacks තමයි මේකේ තියෙන්නේ. මේ වගේ vulnerabilities තියෙනවා. මෙන්න මේ වගේ මෙන්න මේ වගේ attacks වලින් මේක hack කරන්න පුළුවන්. මෙන්න මේ වගේ simple විදිහට තමයි එයා documentation එක කරන්නේ. ඒක තමයි ethical hacking වලදී. pen testing වලට ගියොත් එහෙම බෑ. pen testing වලදී එහෙම නෙමෙයි. pen testing වලදී documentation එකට වැඩි ඉඩක් දෙනවා. ඒ කියන්නේ documentation එක ටිකක් හොඳට තියෙන්න ඕනේ. ඒ කියන්නේ මොන වගේ attacks ද මේකට පොඩි standard තියෙනවා. ඒක අර
ethical hacking වල වගේ අපිට අවශ්‍ය විදිහට නිකම්ම ඩොකියුමන්ට් ලියන්න බෑ. ඒ අදාළ කම්පැනියට ගැලපෙන තියෙන ඔයාලගේ මේ ටෙම්ප්ලේට්ස් වගේ දේවල් තියෙනවා. ඉතින් අන්නේ ටෙම්ප්ලේට්ස් වලට ගැලපෙන විදිහට තමයි ඔයා ඩොකියුමන්ට් එක හදන්න ඕනේ. ඉතින් ඕක තමයි පෙන් ටෙස්ටිං වලදී වෙන්නේ. ඊළඟට එන්ගේජින් එන්ගේජින් කියලා කියන්නේ මේ මෙහෙමයි. දැන් අපි ඔය අපේ ප්‍රොජෙක්ට් එක අපේ ප්‍රොජෙක්ට් එක කරගෙන යනකොට අපි එන්ගේජින් වෙනවා. ඒ කියන්නේ අපි මේකට බැඳිලා ඉන්නවා. මේ අදාළ අපිට google.com එකේ security එක බාර දුන්නා නම් security කියලා කියන්නේ මේ ethical hacking එකක් බාර දුන්නා නම් ඒකෙදි මේ අදාළ ethical hacker වග බලා ගන්න ඕනේ මේක ගැන ඕනිම වෙලාවක මෙන්න මේ attacks වල ගැන හොයලා බලන්න. හරි. එතකොට යාට ලොකු කාල පරිච්ඡේදයකුත් ඒකෙදි තියෙනවා. හැබැයි pen testing ගත්තාම මේක එහෙම නෙමෙයි. මේක one time එකක්. ඒ කියන්නේ මේක ටිකක් අඩු කාලයක් තමයි තියෙන්නේ. උදාහරණයකට පොඩි කාලයක් තමයි මේකෙදි හම්බෙන්නේ. සතියක් වෙන්න පුළුවන්, මාසයක් වෙන්න පුළුවන්. ඒක depend වෙනවා. ඉතින් මෙන්න මේ කාලය ඇතුළත අවශ්‍ය attacks ටික හොයලා බලන්න පුළුවන්. එතකොට ඒක ටිකක් සීමා සහිත දෙයක් pen testing කියන එක. හැබැයි ethical hacking එහෙම නෙමෙයි. යාට ලොකු කාලයක් තියෙනවා. යාට අවශ්‍ය තරම් කාලය අරගෙන මේ ගැන තවදුරටත් හොයලා බලන්න පුළුවන්. ඔක තමයි ethical hacking සහ pen testing. ඊළඟට මේ assist blue team. blue team කියලා කියන එක සරලව කිව්වොත් අපි ඒකට වෙනම වීඩියෝ එකක් කරමු. සරලව කිව්වොත් blue team කියලා කියන්නේ මේ අදාළ කම්පැනි එක ආරක්ෂාව ගැන වරු වෙන අය. කියන්නේ ආරක්ෂාව වැඩි කරන්න පාවිච්චි කරන ටීම් එක. එතකොට security analystලා, security engineersලා වගේ අන්නේ වගේ අය. එතකොට මේ ethical hacker කෙනෙක් ගත්තාම ethical hacker එයා hack කරලා විතරක් හරියන්නේ නැහැ. සාමාන්‍යයෙන් ethical hacker මේ මෙන්න මේ වගේ attacks තියෙනවා නම් මේ වගේ attack එකකින් මේ system එක hack වෙන්න පුළුවන් නම් මේක වළක්ව ගන්න මොන වගේ ක්‍රමද පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ දේ ගැනත් මේ blue team එකේ අයට, ඒ කියන්නේ මේ security පැත්තේ අයට උපදෙස් දෙන දේවල් ඒ වගේම යාලට උදව් කරන එක අන්න ඒ වගේ පැත්තකුත් ethical hacking වලදී තියෙනවා. හැබැයි pen testing වලදී ආවොත් pen testing වලදී එහෙම නෙමෙයි මේක වෙන්නේ. pen testing වලදී මේගොල්ලෝ කතා කරන්නේ මේ attack එක කරන හැටි විතරයි. මේක hack වෙනවා මෙන්න මෙහෙම ගැටලුවක් මේකේ තියෙනවා එච්චරයි. එයාලා ඒකට අදාළ report එක ලියලා දෙනවා. ඊට පස්සේ blue team එකට එයාලා මේක mitigate කරගන්නේ කොහොමද? ඒවට ලොකුවට උදව් කරන්නේ නැහැ. හරි. ඒක තමයි pen testing වලදී වෙන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන් ගත්තාම ethical hacking සහ pen testing අතර තියෙන්නේ මෙන්න මේ වගේ වෙනස්කම් ටිකක්. කොමුණත් අපි USA වගේ ටිකක් දියුණු රටක් ගත්තොත් IT පැත්තෙන් එයාලගේ ගොඩක් වෙලාවට ethical hacking කියන job සාමාන්‍යයෙන් තියෙනවා. හැබැයි ලංකාව වගේ රටක් ගත්තොත් නම් මම දැන් තරමින් ethical hacking කියන job එක ලංකාවේ ගොඩක්ම අඩුයි, හරිම අඩුයි ethical hacking කියන එක. හැබැයි ලංකාවේ ගොඩක්ම තියෙන්නේ මෙන්න මේ කියන pen testing කියන එක තමයි ගොඩක්ම තියෙන්නේ. හැබැයි කොහොම ගියත් ඔයා මේකෙදි අපි ඉගෙන ගන්න ඕනේ දේවල් ටික එකයි. ඒ කියන්නේ ඔයා ethical hacking වලදී ඉගෙන ගන්න වගේ ඒ වගේ දේවල් ටිකම තමයි pen testing වලදී ඉගෙන ගන්න. ඉතින් අපි මේ YouTube video series එකේදී අපි කතා කරන දේවල් බලුවාම මේකේ ගොඩක් ඒවා ethical hacking වලටත් අදාළයි. ඒ වගේම pen testing වලට අදාළයි. හරි. ඉතින් ඒ විදිහට තමයි යට. එතකොට දිගටම අපේ channel එකත් එක්ක ඉන්න ඔයාලට එතකොට මේ ethical hacking සහ pen testing ගැන තව ගොඩක් දේවල් ඉස්සරහදී දැනගන්න පුළුවන්.